20 වෙනි පාඩම අසමානතා. මෙම් පාඩම සාකච්ඡා කරද්දී පාඩම දිහා බලාගෙන ඉඳලා ඊට පස්සේ අච්චුපත අරගෙන ගණන් හදනව නෙවෙයි. මුලින්ම දැන් අච්චුපතයි කොපිපතයි ළඟට ගන්න මේ පාඩම යන අතරතුර මම මේ අදාළ අවස්ථාවලදී වෙලාවත් ලබා දෙනවා. මේ වීඩියෝ එකේ හැමෝම වෙලාවක් තියෙනවා. ඒ හින්දා මේ පාඩම උගන්වන ගමන්ම පාඩමේ අවශ්‍ය කරන නෝට් ටිකක් ලියා ගන්න ඉගෙනගෙන යනවා. 9 වසරේදී ඉගෙනගත් අසමානතාවලදී සහ 10 වසරේදී ඉගෙනගත් අසමානතා කොටස් වලදී අපි අසමානතාවයේ ගොඩනැගුවේ නැහැ. අසමානතාවයක් ගොඩනගාගෙන ගණන් හදන්නේ මේ 11 වසරේදී. එහෙනම් ඔන්න අලුතෙන් එකතු වෙලා තියෙන්නේ ඉන්නේ අසමානතාවයේ ගොඩනගා ගැනීම විතරයි. එහෙමනම් මං කෙලින්ම එතෙන්ට යන්නේ නැතුව 9 වසරේ ඉඳන් ඉගෙනගත්ත දේවල් ටික මුලින්ම මතක් කරලා ඉන්නවා. අසමානතාවයක් විසඳන්න අපි ඉගෙන ගන්න ඕනේ, දැනගන්න ඕනේ, මතක් කරගන්න ඕනේ. ඒ විසඳපු අසමානතාවයක් සංඛ්‍යා රේඛාවක ලකුණු කරන්න දැනගන්න ඕනේ. ඒ හින්දා මම මුලින්ම කතා කරනවා අසමානතාවයක් සංඛ්‍යා රේඛාවක ලකුණු කිරීම. ඊට පස්සේ අසමානතා විසඳන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මුලින්ම ලියා ගන්න ප්‍රශ්නයක් විදිහටම ප්‍රශ්නයක් ලියා ගන්න. පහත අසමානතාවල කියලා ක්‍රමාවක් රෝම ඉලක්කම් 1. පහත අසමානතාවල ක්‍රමාවක් රෝම ඉලක්කම් 1. සියලු විසඳුම් සංඛ්‍යා රේඛාවක දක්වන්න. සියලු විසඳුම් රෝම ඉලක්කම් 2. රෝම ඉලක්කම් 2. නිකිලමය විසඳුම් සංඛ්‍යා රේඛාවක දක්වන්න. රෝම ඉලක්කම් 1 සියලුම විසඳුම් සංඛ්‍යා රේඛාවක දක්වන්න. රෝම ඉලක්කම් 2 නිකිලමය විසඳුම් සංඛ්‍යා රේඛාවක දක්වන්න. දැන් මම දෙන අසමානතාවයේ සංඛ්‍යා රේඛාවක් ඇද්දත් සියලුම විසඳුම් සංඛ්‍යා රේඛාවේ පෙන්නනවා. රෝම ඉලක්කම් 2 නිකිලමය විසඳුම් ටික පෙන්නනවා. A පළවෙනි ගාන. x විශාලයි 3 සංඛ්‍යා රේඛාවක් අදින්න සියලුම විසඳුම් ටික ඒකේ පෙන්නන්න. තව සංඛ්‍යා රේඛාවක් අදින්න නිකිලමය විසඳුම් ටික පෙන්වන්න. සියලු විසඳුම් සංඛ්‍යා රේඛාවක පෙන්වන්න. සංඛ්‍යා රේඛාවක් ඇඳලා අදින්න කලින් පොඩ්ඩක් හිතන්න ඕනේ අපිට මොන ටිකද ඕනේ වෙන්නේ කියලා. x විශාලයිලු 3ට වඩා එහෙනම් 3න් එහා පැත්ත 4 5 ඒවයි ඕනේ වෙන්නේ. එහෙනම් අපි සංඛ්‍යා රේඛාව අදින්න අපට අවශ්‍ය ප්‍රමාණයට 3 4 5 6 අන්නේ ටිකයි ඕනේ වෙන්නේ. 2 1 තව බිඳුව වින 1 වින 2 ඒ කට්ටියත් මෙහෙට ඉන්නවා. x විශාලයිලු 3ට වඩා. එයා ඉති නෑ. එතන බෝලයක්. බෝලේ පාට කරන්නේ නැහැ. මොකද එයා ඉදි නැහනේ. එක්ස්ට්‍රා 3යි කියලා ගන්න බෑ. හැබැයි 3.0.0.0.1යි ගන්න පුළුවන්. එයාට වඩා විශාලයි. x විශාලයි 3ට වඩා. එතනින් එහා පැත්තේ ඉන්න පළවෙනි එක්කෙනාගේ ඉඳන් මෙතනින් එහා පැත්තේ ඉන්න පොඩ්ඩක් එහාට ගියත් එයා උනක් ගන්න පුළුවන්. ඒ හින්දා අපි 3 ගාවින් බෝලයක් ඇඳලා බෝලේ පාට කරන්නේ නැහැ. එයා ඉති නැති හින්දා එතනින් ඉස්සරහ ටික පාට කරනවා ඊතලයේ ගාවට යනකම්. ඔන්න දැන් හම්බ වෙනවා x විශාලයි 3 ප්‍රදේශයේ මේ ඉන්නේ. x විශාලයි 3 ප්‍රදේශය. මේ සියලුම විසඳුම් ටික පෙන්වුවේ. රෝම ඉලක්කම් 2 නිකිලමය විසඳුම්.
නිකිල කියලා කිව්වේ ධන පූර්ණ සංඛ්‍යා ටිකයි ඍණ පූර්ණ සංඛ්‍යා ටිකයි බිඳුවයි. එහෙනම් ඊගාව සංඛ්‍යා රේඛාවේ පෙන්වන්න නිකිල මේ විසඳුම් ටික. x විශාලයි 3ට වඩා. 3ට වඩා වැඩි නිකිල ටික. 3ට වඩා වැඩි නිකිල. එහෙනම් 3ට වඩා වැඩි නිකිල මුලින්ම හම්බ වෙන්නේ 4, 5, 6, 7. මෙන්න නිකිල මේ විසඳුම් ටික මේ තියෙන්නේ සියලුම විසඳුම් ටික. ඊට පස්සේ B ගැටලුව දෙවෙනි ගාන B x කුඩා හෝ සමානයි 1 x කුඩා හෝ සමානයි 1 රෝමිලක්කම් 1 සියලුම විසඳුම් පෙන්වන්න. රෝමිලක්කම් 2 නිකිලමය විසඳුම් ටික පෙන්වන්න. සියලුම විසඳුම් ටිකක් පෙන්වන්න. නිකිලමය විසඳුම් ටිකක් පෙන්වන්න. x කුඩා හෝ සමානයි 1යි. වෙනස බලන්න. මෙතන තිබ්බේ විශාලයි 1යි 3යි. විශාලයි. අතන තියෙනවා කුඩා හෝ සමානයි. සමානයි කියන්නේ එහෙනම් එයත් අයිති. x කුඩය හෝ සමානයිලු 1ට වඩා. 1ට වඩා x කුඩා හෝ සමානයිලු. එහෙනම් එක ගාවින් බෝලයක් අදිනවා. බෝලය පාට කරන්න වෙනවා. මෙයා පාට වෙනවා. මෙතෙන්දි පාට උනේ නැහැ. මොකද 3 කියන එක්කෙනා ගන්න බෑ. එයා අයිති නෑ. හැබැයි අතන එක අයිති. ඒ හින්දා බෝලේ පාට වුණා. x කුඩායි එකට වඩා. එකට වඩා අඩු පැත්ත මෙන්න මේ ටික. ඊතලයක් දානවා. මොකද තව තියෙනවා. එතනින් ඉවර නෑ. තව මෙහාට යනවා. සියලුම විසඳුම් ටික මේ පෙන්නුවේ. නිකිල මේ විසඳුම් ටික දැන් පෙන්නන්න. නිකිලමය විසඳුම් ටික. x කුඩා හෝ සමානයි 1 එහෙනම් 1 අයිති. කුඩාය බිඳුව අයිති. ඍණ 1 අයිති. ඍණ 2 අයිති. තව මෙහෙ තියෙනවා. ඕනේ තරම් තව තියෙනවා. ඒ හින්දා අපි අන්තිම ඉලක්කමට එනකම්ම පාට කරන්න ඕනේ. අපි සංඛ්‍යා රේඛාවේ මෙහෙට තව 3-4 දෙනෙක් ඇදලා ඉන්නවනම් කම්මැලි කියලා මග නතර කරන්න එහෙම බෑ. අන්තිම ඉලක්කමට යනකම්ම පාට කරන්න ඕනේ. මේ අන්තිම ඉලක්කමට යනකම් පාට කළේ නැත්තම් එතන වැරැද්දක් වෙනවා. ඒක වෙන අසමානතාවයක්. ඒක පැහැදිලි වෙනවා අපි ගන්න ඊගාවට උදාහරණයකින්. ඊට පස්සේ බලන්න තුන්වෙනි උදාහරණය C. C ගැටලුව x කියන එක්කෙනා විශාලයි ඍණ 1ට වඩා කුඩා හෝ සමානයි 3ට වඩා. C ගැටලුව x විශාලයි ඍණ 1ට වඩා කුඩා හෝ සමානයි 3ට වඩා. රෝමිලක්කා 1
සියලුම විසඳුම් ලකුණු කරන්න. වම ඉලක්කම් 2 නිකිලමය විසඳුම් ලකුණු කරන්න. හදන්නේ ගානක්. 1 සියලුම විසඳුම් 2 නිකිලමය විසඳුම්. සංඛ්‍යා රේඛාවේ දින එකක් ඕනේ ධන තුනක් ඕනේ. හැබැයි අපි හරියට මේ දෙන්නෑම් පටන් ගන්නෙ නැහැනේ සංඛ්‍යා රේඛාවේ දෙපැත්තට එකක් දෙකක් වැඩිපුර ගන්නවා. මෙයාට වඩා පොඩ්ඩක් කලින් පටන් ගන්නවා. මෙයාට වඩා ටිකක් වැඩිපුර එහාට එකක් විතර යනවා. හරියට ප්‍රස්තාවයේ මැදදිත් අපි එහෙම කළානේ. ඍණ දෙකෙන් විතර පටන් ගමු. ඍණ 2 ඍණ 1 බිංදුව 1 2 3 4 හතරෙන් විතර ඉවර කරමු. පහට විතර ගියාට කමක් නැහැ. ඊගාව. දැන් මේ සියලුම විසඳුම් ලකුණු කරන්න යන්නේ. ඍණ 1ට වඩා x වැඩි වෙන්න ඕනේ. ඍණ 1 ගාවින් බෝලයක් ඇන්දා එයා පාට වෙන්නේ නැහැ. ඍණ 1ට වඩා වැඩි. මෙතනින් මෙහා පැත්ත. මෙතනින් මෙහා පැත්ත පාට වෙන්න වෙනවා. හැබැයි සීමා කරලා තියෙනවා. කොහෙන්ද? ධන 3 ගාවෙන් එහාට යන්නේ නැහැ. ඊට වඩා අඩු වෙන්න ඕනේ. එහෙනම් ධන 3 ගාවෙන් බෝලයක් අදිනවා. බෝලය පාට වෙනවා. ඇයි? සමානයි එතන. බෝලේ පාට වෙනවා. ඍණ 1ට වඩා වැඩි, ධන 3ට වඩා අඩුයි. එහෙමනම් මෙන්න ප්‍රදේශය මේ ටික පාට වෙන්න ඕනේ. මේ තියෙන්නේ සියලුම විසඳුම් ටික. ඍණ 1ට වඩා වැඩි, ධන 3ට වඩා අඩුයි, ධන 3ත් අයිති. ඊට පස්සේ නිකිලමය විසඳුම් වම ඉලක්කම් 2 නිකිලමය විසඳුම් ටික. බලමු නිකිලමේ විසඳුම් ටික. ඍණ 1ට වඩා වැඩි. එහෙනම් ඍණ 1 ගන්න බෑ. එයාට වඩා වැඩි. එයාට වඩා වැඩි මුලින්ම හම්බ වෙන්නේ බිංදුව නිකිලය. ඊට පස්සේ 1 2 මෙන්න 3ට වඩා කුඩා හෝ සමානයි. එහෙනම් එයත් අයිති. 3 4 යන්නේ නෑනේ 3ට වඩා කුඩා හෝ සමානයි. ඔන්න දැන් බලන්න අර මං කලින් කියපු ලක්ෂණේ මේ අන්තිමටම එක්කෙනෙක් ඉතිරි වෙලා. එහෙම නැත්නම් තව එක්කෙනෙක් හිටියනම් තව ඉතිරි වෙනවා. මෙයාගේ ඉතිරි වෙලා නැහැ. කවුරු හරි මෙතන මේ ගානේ එකක් ඉතිරි කරලා තිබ්බා නම් මෙතන එක හිඩසක් තිබ්බා නම් අන්න එතකොට මෙයාගේ මේ පරාසය තමයි 3ට වඩා වැඩි 8ට වඩා අඩුයි. x විශාලයි 3ට වඩා කුඩායි 8ට වඩා කියන පරාසය. එහෙනම් මෙන්න ඉතිරි වෙලා තිබ්බොත් ඒක සීමා වෙලා මේ අතර කියලා එනවා. මේ බලන්න දැන් අපි මේක උදාහරණේ එහෙමනම් මේ විදියට සීමා වුණේ නැති වෙලාවට අන්තිම ඉලක්කමට යනකම් බෝල ටික පාට කරන්න ඕනේ සංඛ්‍යා ටික. එහෙම නැත්නම් ඒක වැරදි අසමානතාවයක් වෙනවා. මෙන්න මේ වගේ කෙනෙක් වෙනවා. හරි. එහෙමනම් මේ තියන්නේ අපි කලින් ඉගෙන ගත්ත දෙයක්. 9 වසේදීත් හම්බුණා. 10 වසේදීත් හම්බුණා. දැන් අපි යන්නේ අසමානතාව විසඳන්න. ලියන්න මාතෘකාව අසමානතාව විසඳීම. අසමානතාව විසඳීම.
අසමානතාව විසඳීම. අසමානතාව විසඳන්නත් අපි කලින් ඉගෙන ගත්ත දේවල් ටිකක්මයි අලුතෙන් කිසි දෙයක් එකතු වෙන්නේ නැහැ. 9 වසරේදී ඉගෙන ගත්ත ටිකට 10 වසරේදී පොඩ්ඩක් එකතු වුණා. අහපුව දැන් ඒ ටික ඔන්න මතක් කරනවා. අසමානතාවයක් හරියට සමාන කිරීමක් වගේ කියලා හිතලා වැඩ කරගෙන යන්න පුළුවන්. සමීකරණ විසඳපු විදිහට එකම සංඛ්‍යාවක් දෙපැත්තටම එකතු කරන්න පුළුවන්. එකම ගානක් අඩු කරන්න පුළුවන්. එකම සංඛ්‍යාවකින් ගුණ කරන්න පුළුවන්. එකම සංඛ්‍යාවකින් බෙදන්න පුළුවන්. හැබැයි ගුණ කරද්දී බෙදද්දී ධන සංඛ්‍යාව වෙන්න ඕනේ. එහෙම වුණොත් අසමානතාවයට කිසි වෙනසක් වෙන්නේ නැහැ. තිබ්බ විදිහට එහෙම්මම ඉන්නවා. අසමානතාවයේ පැත්ත මාරු වෙන අවස්ථා දෙකක් තියෙනවා. ඒ තමයි ඍණ සංඛ්‍යාවකින් බෙදුවොත් හරි ඍණ සංඛ්‍යාවකින් ගුණ කළොත් හරි අසමානතාවයේ පැත්ත මාරු වෙනවා. කුඩා තිබ්බනම් අනිත් පැත්ත හැරෙනවා. කුඩා හෝ සමාන තිබ්බනම් විශාල හෝ සමාන වෙනවා. පැත්ත මාරු වෙනවා. ඔන්න එහෙමනම් මතක තබා ගත යුතු නීතිය. ඒ නීතිය අනුව අපි ගණන් කිහිපයක් හදමු. ඊට පස්සේ අපිට තියෙන්නේ 11 වසරට අදාළ අසමානතා ගොඩනැගීම විතරයි. විසඳන්න මේවා 1 5x එකතු කිරීම 1 විශාලයි 8 11 5x එකතු කිරීම 1 විශාලයි 11 විසඳන්න. ඉක්මනට හදමු. සමීකරණ විසඳපු විදිහට වේගෙන් හදාගෙන යන්න පුළුවන්. මෙයා කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඍණ සංඛ්‍යාවකින් බෙදුවොත් හරි ගුණ කරොත් හරි තමයි වෙනස් වෙන්නේ. සමීකරණ විසඳද්දි මෙයාව එහා පැත්තට ගියා ඍණ වෙලා 5x මෙයා වෙනසක් වෙන්නේ නැහැ. අඩු කිරීම 1. දෙපැත්තටම අඩු කිරීම එකක් ලිව්වා. අසමානතාවයට වෙනසක් වුණේ නැහැ. දැන් 5x විශාල වෙනවා 10ට වඩා. 11 එකක් අඩු වුණා 10යි. ඊගාව එකම සංඛ්‍යාවෙන් දෙපැත්තම බෙදුවට අසමානතාවයේ වෙනසක් වෙන්නේ දෙපැත්තම 5න් බෙදනවා. දැන් මෙයාව මෙහෙම දෙපැත්තම 5න් බෙදනවා කියලා ලිව්වට කමක් නැහැ. හැබැයි ඍණ සංඛ්‍යාවකින් මෙහෙම 5න් බෙදනවා කියලා කිව්වොත් ඒක වැරදි. අපි ඒක පස්සේ බලමු. 5ට 5 කැපෙනවා x විශාලයි 2යි කියලා එනවා. පළවෙනි ගාන x විශාලයි 2යි. 2 x බෙදීම 3 අඩු කිරීම 5 කුඩා හෝ සමානයි ඍණ 2යි. හදන්න. එකම සංඛ්‍යාවක් එකතු කළා කියලා වෙනසක් වෙන්නේ නැහැ. එකම සංඛ්‍යාවක් අඩු කළාට වෙනස් වෙන්නේ නැහැ. එකම සංඛ්‍යාවෙන් ගුණ කළාට වෙනස් වෙන්නේත් නැහැ. එකම සංඛ්‍යාවෙන් බෙදුවට වෙනස් වෙන්නේත් නැහැ. හැබැයි ගුණ කරද්දී බෙදද්දී ධන සංඛ්‍යාවලදී තමයි වෙනස් නොවෙන්නේ. ඍණ සංඛ්‍යාවන් නම් පැත්ත මාරු වෙනවා. දැන් ඍණ 5 යනවා එහා පැත්තට ධන 5ක් වෙලා x බෙදීම 3 කුඩා හෝ සමානයි ඍණ 2 ධන 5. x බෙදීම 3 කුඩා හෝ සමානයි ධන 5යි ඍණ 2යි ධන 3 වෙනවා. ධන 3යි. ඊගාට දෙපැත්තම 3න් ගුණ කරනවා. දෙපැත්තම 3න් ගුණ කරමු. එතකොට මේ බෙදීම 3ක් වෙනවනේ. දෙපැත්තම 3න් ගුණ වුණාම මේ පැත්තේ 3ට 3 කැපෙනවා. x විශාල හෝ x කුඩා හෝ සමානයි x කුඩා හෝ සමානයි 3 3 9යි කියලා එනවා. x කුඩා හෝ සමානයි 9යි. දැන් සමහර අවස්ථාවල කියනවා අසමානතාවයේ විසදා ඒ සංඛ්‍යා රේඛාවක පෙන්වන්න.
එහෙනම් අපි මුලින්ම කතා කරේ සංඛ්‍යා රේඛාවේ පෙන්වන එකනේ. මෙන්න අසමානතාවයේ විසදුවා. ඊට පස්සේ මෙයාව සංඛ්‍යා රේඛාවක පෙන්වන්න පුළුවන් නේ. කුඩා හෝ සමානයි 9යි. 9ත් අයිති බෝලේ පාට වුණා. එතනින් මෙහා පැත්ත ඔක්කොම. සමහර අවස්ථාවල කියනවා සියලුම විසඳුම් පෙන්වන්න කියලා. සමහර අවස්ථාවල කියනවා නිකිල මේ විසඳුම් පෙන්වන්න කියලා. ඒක ඉලක්කම් 3. පහ ඍණ 2x විශාලයි 3යි. පහ ඍණ 2x විශාලයි 3යි. විසඳන්න. අන්න එතෙන්දි සැලකිලිමත් වෙන්න ඕනේ තැනක් එනවා. ඍණ සංඛ්‍යාවකින් බෙදන්න වෙනවා. බලන්න ධන පහ යහපැත්තට ගියා. එයා ඍණ 5ක් වෙලා මේ පැත්තට ආවා. ඍණ 2x විශාලයි ධන 3 ඍණ 5. ඍණ 2x ඉතුරු වුණා ධන 5 මේ පැත්තට ඍණ 5 වෙලා ආවා. දැන් ඍණ 2x විශාලයි ධන 3යි ඍණ 5යි එකතු වුණාම ඍණ 2යි. ලොකු එකේ ලකුණ ආවා ලොකු එකෙන් පොඩි එක අඩු වුණා. ඊගොට x හොයාගන්න අපිට සිද්ධ වෙනවා දෙපැත්තම ඍණ 2කින් බෙදන්න. හැබැයි මං කලින් මේ ගාන හදද්දි කිව්වා මෙතනම පහෙන් බෙදුවට කමක් නැහැ කියලා. 5x විශාලයි 10යි දෙපැත්තම පහෙන් බෙදුවා කියලා ලිව්වා. මෙතන මෙන්න මෙහෙම ලිව්වොත් වැරදි. බෙදීම ඍණ 2 බෙදීම ඍණ 2 කියලා ලිව්වොත් මේක වැරදි. එහෙනම් අපි එතන ලියන්න යන්නේ නැහැ. හේතුව බලන්න මෙහෙම. දැන් 10 විශාලයිනේ 5ට වඩා. අපි දෙපැත්තම බෙදනවා ඍණ 2කින්. ඍණ 5න් බෙදනවා. මේ පැත්තක් බෙදනවා ඍණ 5න් මේ පැත්තක් බෙදනවා ඍණ 5න්. ධන ඍණ වලින් බෙදුනහම ඍණ 10 5න් බෙදුනහම 2යි. ධන ඍණ වලින් බෙදුනහම ඍණ මෙතන 5 5න් බෙදුනහම 1යි. ඍණ 2ද විශාල ඍණ 1ද විශාල සංඛ්‍යා රේඛාවෙන් හිතන්න. සංඛ්‍යා රේඛාවක් ඇඳාම ඍණ 2 මේ පැත්තේ ඉන්නේ ධන 1 මේ පැත්තේ ඉන්නේ. එහෙනම් දකුණට යන්න යන්න විශාල අය හම්බ වෙන්නේ. ඍණ 1 තමයි විශාල එක්කෙනා. මේ ඍණ 1 තමයි විශාල එක්කෙනා. අසමානතාවයේ පැත්ත මාරු වෙලා තියෙනවා. පැත්ත මාරු වෙනවා. එහෙනම් පැත්ත මාරුනේ මෙතෙන්දි. දෙපැත්තම ඍණ 5න් බෙදපු ගමන් තමයි පැත්ත මාරුනේ. ඒ හින්දා අපි මෙයාව අහපව් ලියන්න වෙනවා. අහපව් ලියලා පැත්ත මාරු කරලත් ලියමු. මෙන්න ඍණ 2x ඍණ 2 ඉන්නේ මෙතන. මේ පැත්තත් ඍණ 2කින් බෙදනවා මේ පැත්තත් ඍණ 2කින් බෙදනවා. ඍණ 2කින් බෙදපු ගමන් අසමානතාවයේ පැත්ත මාරු වෙනවා. ඍණ ඍණ වලින් බෙදුනහම ධන x ඉති වෙනවා. කුඩායි ඍණ ඍණ වලින් බෙදුනහම ධන 2 2කින් බෙදුනහම 1යි කියලා ඉතිරි වෙනවා. ධන 1යි. x කුඩායි 1 වුණා. බලන්න මේ පැත්තේ තිබ්බ අසමානතාවය මෙන්න මෙතෙන්දී අනිත් පැත්ත හැදුනා. ඍණ සංඛ්‍යාවකින් බෙදපු ගමන් අසමානතාවයේ පැත්ත මාරු වුණා. x කුඩා වුණා එකට වඩා. විසඳ ගන්න. ඊගාව තව ගානක් හදමු. 4 ගොමිලක 4 x බෙදීම ඍණ 3 ධන 1 කුඩා හෝ සමානයි. ඍණ 1යි. මේ ගානත් විසඳන්න.
මුලින්ම ධන එක එහා පැත්තට යවමු. එයා එහා පැත්ත වින එකක් වෙලා යනවා. x බෙදීම වින 3 කුඩා හෝ සමානයි වින 1 මෙයා එහා පැත්තට වෙලා වින එකක් වුණා. x බෙදීම වින 3 කුඩා හෝ සමානයි වින 1 එකතු වුනහම වින 2යි. ඔන්න දැන් x තනි කර ගන්න ඕනේ. ඒකට වින 3 අහක් කරන්න ඕනේ. වින 3 අහක් කරන්න නම් දෙපැත්තම වින 3ෙන් ගුණ කරන්න වෙනවා. වින 3ෙන් ගුණ කරනවා කියලා කියන්නේ අසමානතාවයේ පැත්ත මාරු වෙනවා. එහෙනම් ඊගාව පෙළිය ලියලා වින 3ෙන් ගුණ කරනවා කියලා ලියමු. x බෙදීම වින 3 මේ පැත්තින්නවා වින 2. මෙයාවත් වැඩි කරනවා වින 3ෙන් එහා පැත්තත් වැඩි කරනවා වින 3ෙන්. එතකොට අසමානතාවයේ පැත්ත මාරු වෙනවා මේ පැත්ත හැදෙනවා. කලින් කුඩා හෝ සමාන එක්කෙනා දැන් විශාල හෝ සමාන වුණා. ඊට පස්සේ සුළු කරමු. මෙතනින් එන්නේ වින වලින් බෙදුනහම ධන වෙනවා. 3ට 3 කැපෙනවා x ඉතිරි වෙනවා. x විශාල හෝ සමානයි වින වලින් වැඩි වුණාම ධන 3 2 6යි. x විශාල හෝ සමානයි 6යි කියලා එනවා. එහෙනම් මේකෙන් එනවා මේ අසමානතාවයේ x ට ගත හැකි කුඩාම අගය. x ට ගත හැකි කුඩාම අගය තමයි 6. ඇයි x විශාල හෝ සමාන වෙන්න ඕනලු 6ට වඩා. එහෙනම් x ට ගන්න පුළුවන් කුඩාම අගය 6. x ට ගත හැකි විශාලම අගය කීයද කියලා ඇහුවොත් ඒක කියන්න බෑ. විශාලම අගය ඕනේ තරම් එහාට යනවා. අනන්තයයි ධන අනන්තයට යනකයි යනවා. හැබැයි x ට ගන්න පුළුවන් පොඩිම අගය තමයි 6. 6ට වඩා අඩු එක්කෙනෙක් ගන්න බෑ. ඇයි x විශාල හෝ සමාන වෙන්න එපා 6ට වඩා. හරි. එහෙනම් අපි යන්නේ දැන් 11 වසරේ අදාළ කොටස. ඒ තමයි අසමානතාවයක් ගොඩනගා ගන්න. ඊට පස්සේ ආ විසදලා අහලා තියෙන ප්‍රශ්නෙට උත්තරේ කියන්න. ලියන්න අනුමාත්‍රකාව අසමානතා මගින් ගැටලු විසඳීම. ඊගව අනුමාත්‍රකාව අසමානතා මගින් ගැටලු විසඳීම. අසමානතා මගින් ගැටලු විසඳීම. අපි ඒකට අච්චුපතේ තියෙන නිදසුන් අභ්‍යාසය ගණන් කිහිපයක්ම හදමු. 22 අභ්‍යාසය පෙරලන්න 60 පිටුව. 22 අභ්‍යාසය 60 පිටුව. පළවෙනි ගානෙන්ම පටන් ගමු. පළවෙනි ගාන හදමු. පළවෙනි ගැටලුව. බලන්න ඒ කියන දේ හොඳට කියවන්න. කුඩා ට්‍රැක්ටරයක 1 කිලෝ 50 බැගින් වූ සිමෙන්ති කොට්ට 5ක් කිලෝ 50 කොට්ට 5ක් තියෙනවා. සහ සමාන බැලති කම්බි කූරු 30ක් පටවාගෙන ඇත. කම්බි කූරක බල කොච්චරද කියලා දන්නේ නැහැ. කම්බි කූරු 30ක් පටවලා තියෙනවා. එහෙනම් ට්‍රැක්ටරේ පටවලා තියෙනවා සිමෙන්ති කොට්ට 5යි කම්බි කූරු 30යි. ට්‍රැක්ටරේ ගෙන යා හැකි උපරිම බර ප්‍රමාණය කිලෝග්‍රෑම් 700කි. ඔන්න බලන්න එතන අපි හරි සිහියෙන් දකින්න ඕන දෙයක් තියෙනවා. උපරිම බර ප්‍රමාණය කිලෝග්‍රෑම් 700ක් කියලා කියන්නේ. ඒ කියන්නේ මේ ට්‍රැක්ටරේට හරියටම කිලෝ 700ක් පැටවුවොත් යන්න පුළුවන්. ඒ කියන්නේ එතනින් කියන්නේ උපරිම බර ප්‍රමාණය කිලෝග්‍රෑම් 700කි. දැන් මෙහෙම කිව්වනම් එහි ගෙන යා හැක්කේ කිලෝග්‍රෑම් 700ට වඩා අඩු බර ප්‍රමාණයකි කිව්වනම් ඔන්න 700 පැටවුවොත් එහෙම යන්න බෑ. දැන් මෙතන කියනවා මෙහි ගෙන යා හැකි උපරිම බර ප්‍රමාණය කිලෝග්‍රෑම් 700යි. එහෙනම් මේක 700ක් බර වුණාට යන්න පුළුවන්. එක කම්බි කූරක බර x ලෙසගෙන සිමෙන්ති කොට්ටයක් කිලෝ 50යි. කිලෝ 50 කොට්ට තියෙනවලු 5ක්. කම්බි කූරක බර x කම්බි කූරු තියෙනවා 30ක්. එහෙනම් මුළු බර මෙතනින් එන මුළු බර
කුඩා හෝ සමාන වෙන්න ඕනේ 700ට වඩා. සිමින්ති කොට්ට පහේ බර එනවා කිලෝග්‍රෑම් 250යි කියලා. සිමෙන්ති කොට්ට පහේ බර කිලෝග්‍රෑම් 250යි. ඊගාවට කම්බි කිවුරු වල බර වෙනවා 30x කියලා. කිලෝග්‍රෑම් 30x. දැන් මේ ලොරියට පටවලා තියෙනවා කම්බි කූරු 30කුයි සිමෙන්ති කොට්ට 5යි. එහෙනම් ඔය දෙකේම බර කුඩා හෝ සමාන වෙන්න ඕනේ 700ට වඩා. ඔන්න සමීකරණයක් ගොඩ නැගෙනවා. 30x එකතු කිරීම 250. ඇයි මේ ට්‍රැක්ටරයට ගෙනියන්න පුළුවන් කිලෝග්‍රෑම් 700යි. ඒ හින්දා යා කුඩා වෙන්න ඕනේ. නැත්තම් සමාන වෙන්න ඕනේ 700ට වඩා. මෙන්න සමානතාවය ගොඩ නැගුවා. ඒක විසඳන්න විසඳුවාට පස්සේ එනවා x ට යම්කිසි අසමානතාවයක්. ඒකෙන් අපිට කිව්වේ කම්බි කූලකට තිබිය හැකි උපරිම බර රෝමි ලක්කන් දෙකෙන් අහන්නේ කම්බි කූලකට තිබිය හැකි උපරිම බර ඒකට උත්තරේ එනවා. මේ රෝමි ලක්කා 1. දැන් හදන්න රෝමි ලක්කන් 2. අසමානතාවය විසඳන්න. කලින් අපි විසඳුවා. මේ 250ක් වෙන්න ඕනේ. ඒකට යවනවා එහා පැත්තට. 250 යනවා එහා පැත්තට. 250 එහා පැත්තට යන්නේ අඩු කිරීම 250ක් වෙලා. 30x කුඩා හෝ සමානයි 700 අඩු කිරීම 250. එතනින් උත්තරයක් එනවා 30x කුඩා හෝ සමානයි 700න් 250ක් අඩු වුණාම 450යි. 30x කුඩා හෝ සමානයි 450යි. දැන් දෙපැත්තම 30න් බෙදමු. දෙපැත්තම 30න් බෙදමු. මේ පැත්තත් 30න් බෙදෙනවා, මේ පැත්තත් 30න් බෙදෙනවා. බිඳුවට බිඳුව 30 කැපෙනවා. x කුඩා හෝ සමානයි කියලා එනවා. 450 30න් බෙදුනහම මේ බිඳුව කැපෙනවා. 45 3න් බෙදුනහම 15යි කියලා එනවා. එහෙනම් x කියලා ගත්තේ කම්බි කූලක බර. කම්බි කූලක බර කුඩා හෝ සමාන වෙන්න ඕනේ කිලෝග්‍රෑම් 15ට වඩා. අපෙන් අහනවා කම්බි කූලකට තිබිය හැකි උපරිම බර සොයන්න. කුඩා හෝ සමාන වෙන්න ඕනේ 15ට වඩා. එහෙනම් උපරිම බර එනවා කිලෝග්‍රෑම් 15යි කියලා. ඒ 15යි කියන උත්තරේ මේකට ගැලපෙනවනේ. කුඩා හෝ සමානයි. සමාන වුණාට කමක් නැහැ. 15ට වඩා අඩු වුණාට කමක් නැහැ. සමහර වෙලාවට කවුරු හරි ළමයෙක් කිව්වොත් කම්බි කූලක බර කිලෝ 10යිනේ කියලා වෙන්න පුළුවන්. ඇත්ත. හැබැයි අපෙන් අහන ප්‍රශ්නේ තිබිය හැකි උපරිම බර කීයද කියලා. උපරිම බර දෙරණ කිලෝග්‍රෑම් 15යි කියලා. එහෙනම් පහලින් ලියමු කම්බි කූලක උපරිම බර සමානයි කිලෝග්‍රෑම් 15යි. උපරිම බර සමානයි කිලෝග්‍රෑම් 15යි. එහෙනම් ඔන්න ඔය ආකාරයේ ගැටලුවක් සාමාන්‍ය පෙළ විභාගයේදී අපට ලැබෙනවා. ඒක ලැබෙන්නේ සමීකරණ විසඳීම ගැටලුවට B කොටසක් විදිහට. සමීකරණ විසඳීම ගැටලුව සමගාමී සමීකරණ විසඳීම ගැටලුව ලැබෙනවනේ. සමගාමී සමීකරණ විසඳීම ගැටලුවේ B කොටස තමයි අසමානතා කොටසක් ලැබෙන්නේ. අපි හදමු තව ගැටලුවක්. දෙවෙනි ගාන හදන්න සම්පූර්ණ කරන්න. දෙවෙනි ගැටලුව. අසමානතාවය ගොඩ නගන්න
A නම් පෙට්ටියක කුඩා බිස්කට් 12ක් සහ වෑම් 200 වූ බිස්කට් පැකට් 5ක් ඇත. B නම් පෙට්ටියක කුඩා බිස්කට් 4ක් සහ කුඩා ඒවා 4ක් සහ 200 ඒවා 9ක් තියෙනවා. ඊට පස්සේ කියනවා මෙහෙම. A පෙට්ටියේ ඇති බිස්කට් වල බර A පෙට්ටියේ ඇති බිස්කට් වල බර B පෙට්ටියේ ඇති බිස්කට් වලට බරට වඩා අඩු හෝ සමාන වේ. A පෙට්ටියේ ඇති බිස්කට් වල බර B පෙට්ටියේ ඇති බිස්කට් වල බරට වඩා අඩු හෝ සමාන වෙනවලු. මෙයා කුඩා හරි සමාන හරි වෙනවා කියලා කියන්නේ. එහෙමනම් මම මේ ඇඳ රූපය අනුව අසමානතාවයේ ලේසියෙන් ගොඩනගා ගන්න පුළුවන්. කුඩා බිස්කට් පැකට් එකක බර අපි දන්නේ නැහැ. මේකේ කියලා තියෙනවා කුඩා බිස්කට් පැකට්ටුවක බර ග්‍රෑම් x ලෙස ගන්න කියලා. මෙයා x. එහෙනම් දැන් අසමානතාවයේ ලේසියෙන්ම ගොඩනගා ගන්න පුළුවන්. A බිස්කට් පැකට් එකේ බර එනවා මේ පෙට්ටියේ බර 12x එකතු කිරීම 205ක් 1000යි කියලා එනවා. 12x එකතු කිරීම 1000. 205ක් 1000යි. කුඩා හෝ සමාන වෙන්න ඕනේ. මේ පෙට්ටියේ බර එනවා 4x එකතු කිරීම 200 වැඩි කිරීම 9 1800යි. මෙන්න අසමානතාවය. එහෙනම් අපේ පළවෙනිම දේ තමයි අපිට පුළුවන් වෙන්න ඕනේ හරියට අසමානතාවය ගොඩනගා ගන්න. 12x එකතු කිරීම 1000 කුඩා හෝ සමානයි 4x එකතු කිරීම 1800. දැන් අසමානතාවය විසඳමු. එතකොට x එනවා. x එනවා ගත හැකි රෝම ඉලක්කම් දෙකෙන් අහනවා අසමානතාවය කුඩා බිස්කට් පැකට්ටුවක උපරිම බර සොයන්න. විසඳලා බලන්න. එතකොට උපරිම බර කොච්චරද කියලා හෙව්ව හැකි. මේ 4x ගෙමු මෙහෙට. 1000 යවමු එහා පැත්තට. මෙයා යනවා එහා පැත්තට. 12x ගෙන් 4x අඩු වුණාම 8x. කුඩා හෝ සමානයි. 1800න් 1000ක් අඩු වුණාම 800යි. දැන් x හොයාගන්න දෙපැත්තම 8න් බෙදන්න පුළුවන්. දෙපැත්තම 8න් බෙදමු. මේ පැත්තේ 8ට කැපෙනවා. x කුඩා හෝ සමානයි cයි කියලා එනවා. x කුඩා හෝ සමානයි cයි. එහෙනම් කුඩා බිස්කට් පැකට්ටුවක බර කුඩා හෝ සමාන වෙන්න ඕනේ 100ට වඩා. එහෙම වුණොත් තමයි මෙයාගේ බර අඩු වෙන්නේ මේ පෙට්ටියේ බරට වඩා. A පෙට්ටියේ බර B පෙට්ටියේ බරට වඩා අඩු වෙන්නේ x කියන එක්කෙනා. කුඩා බිස්කට් පැකට් එකක බර 100 හෝ ඊට වඩා අඩු වුණොත්. ඒ කියන්නේ කුඩා පෙට්ටියක බර 101ක් නම් මේක වැරදි. එතකොට A පෙට්ටියේ බර වැඩි වෙනවා B පෙට්ටියේ බරට වඩා. දැන් අපෙන් අහන ප්‍රශ්නය කුඩා බිස්කට් පැකට්ටුවක උපරිම බර සොයන්න. එහෙමනම් කිව්ව හැකි කුඩා බිස්කට් පැකට්ටුවක උපරිම බර සමානයි 100යි ග්‍රෑම් වේ. ග්‍රෑම් 100ක් වේ කියලා ලියුව හැකි. කුඩා බිස්කට් පැකට්ටුවේ උපරිම බර සමානයි ග්‍රෑම් 100ක් වේ. හයවෙනි ගානට අසමානතාවය ගොඩනගන්න අන්තිම ගැටලුව 61 පිටුවේ 6 වෙනි ගැටලුව අන්තිම ගාන. අපේ අසමානතා පාඩම එතකොට අවසන් වෙනවා. අභ්‍යාස ටික සම්පූර්ණ කරන්න තව ගණන් 3ක් තමයි ගෙදර වැඩට ඉතිරි වෙන්නේ. 6 වෙනි ගාන සම්පූර්ණ කරන්න දැන්. හොඳට කියවන්න.
අවශ්‍ය නම් රූප සටහනක් ඇදගෙන බලන්න මොකද්ද මේ කියන්නේ කියලා. බලන්න ඒ කියන දේ ටැංකියක ලීටර් 5ක ධාරිතාවක් ඇති විශාල බාල්දියකින් සහ ලීටර් 5ක් දාන්න පුළුවන් විශාල බාල්දියකින් සහ තවත් කුඩා බාල්දියකින් වතුර පුරවනු ලැබේ. තවත් කුඩා බාල්දියක් ඒක අපි x කියලා හිතමු. ওই දෙකෙන් වතුර පුරවනු ලැබේ. සම්පූර්ණයෙන්ම පුරවන ලද විශාල බාල්දියෙන් 12 වතාවක්. මේකෙන් 12 පාරක්. 12 වතාවක්. ද සම්පූර්ණයෙන්ම පිර වූ කුඩා බාල්දියෙන් 4 වතාවක්. මේකෙන් 4 වතාවක්. එහෙනම් ලීටර් 5 බාල්දියෙන් 12 වතාවකුයි ලීටර් 4 බාල්දියෙන් 4 වතාවකුයි ලීටර් x බාල්දියෙන් 4 වතාවකුයි දැම්මහම ටැංකිය සම්පූර්ණයෙන්ම පිරෙනවා. මාළු ටැංකියක් කියලා අපි මේ හිතමු. මේ මාළු ටැංකිය සම්පූර්ණයෙන්ම පිරෙනවලු මේ විදිහට මේ දෙකෙන් වතුර දැම්මහම. ඊගාවට විශාල බාල්දියෙන් 9 වතාවක්. ලීටර් 5 බාල්දියෙන් 9 වතාවක්. කුඩා බාල්දියෙන් 9 වතාවක්. පොඩි බාල්දියෙනුත් 9 වතාවක් දානවා. මේ x කියන ධාරිතාවක් තියෙන බාල්දියෙනුත් 9 වතාවක් දානවා. එහෙම දැම්මහම කියනවා එහෙම දැම්මහම ටැංකිය උතුරා නොයයි. ටැංකියේ වතුර පිරීලා අහකට යන්නේ නැහැලු. එහෙනම් සමහර වෙලාවට වෙන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. එක්ක ටැංකියට පිරෙන්න තව වතුර ඕනේ වෙනවා. මේක උතුරා යන්නේ නැහැ කියන්නේ. එක්ක ටැංකිය පිරෙන්න තව වතුර දාන්න ඕනේ. මේ ලොකු ටැංකියට මේ දෙක දැම්මහම මෙහෙම වතුර තියෙන්නේ. පිරිලා නැහැ. තව එකක් වෙන්න පුළුවන්. හරියටම සමානවම මේකේ කට මට්ටම්ම පිරුණා නම් ඒත් උතුරා යන්නේ නැහනේ. අන්න එහෙනම් අපි ඒකත් සැලකිල්ලට ගන්න ඕනේ. මේ විදිහට වතුර දැම්මහම ටැංකිය උතුරා නොයයි. ඒ කියන්නේ වතුර එළියට යන්නේ නැහැ. එහෙමනම් මේ ප්‍රමාණයට වඩා මෙයා අඩුයි. එහෙම නැත්නම් මෙයා සමානයි. එහෙනම් මෙයා තමයි ලොකු එක්කෙනා. විශාල හෝ සමානයි. කොහොමනේ වෙන්න ඕනේ? මේ ටැංකියේ පිරුණු මුළු වතුර ප්‍රමාණය මෙයාට වඩා එක්ක අඩුයි. එතකොට ඉතුරුදා ගියේ නැහැ. එහෙම නැත්නම් සමානයි. එතකොට ඉතුරුදා ගියෙත් නැහැ. කුඩා හෝ සමානයි. කුඩා හෝ සමානයි කියලා එනවා. දැන් මේක දිහා බලාගෙන අසමානතාවයේ ලේසියෙන් ලියා ගන්න පුළුවන්. මේ අපි ගණන් හදද්දි සෑම විටම උත්සාහ කරනවා රූප සටහනක් මගින් තේරුම් ගන්න. අපි විවිධ ගැටලු වලට ඔය ක්‍රමේ භාවිතා කරනවානේ. මේ රූප සටහනක් ඇන්දාම අපිට ගාන අවබෝධයක් ලබා ගන්න ලේසි. එහෙනම් මේ ගණන් වලදීත් මේ වගේ රූප සටහනකින් හිතන්න ගියොත් ගාන හදාගන්න ලේසි. බලමු. දැන් අසමානතාවයේ ලියමු ඒක විසඳමු. පහ වැඩි කිරීම 12 60යි. එකතු කිරීම 4x විශාල හෝ සමානයි. 5 9 45 ධන 9යි x වෙනවා. 60 ධන 4යි x විශාල හෝ සමානයි 45 ධන 9යි x. දැන් අසමානතාවය විසඳන්න පුළුවන්. x හොයාගමු. මෙයා එහාට යනවා මෙයා මෙහෙට එනවා. මේ අරයා මෙහෙට ගෙනාවොත් එහෙම ඍණ සංඛ්‍යාවකින් බෙදන්නත් වෙනවා. ඒ හින්දා මෙයාව එහාට යවන එක තමයි අපිට ලේසි. මෙයා එහාට යවලා 45 මෙහෙට ගෙමු. 60 අඩු කිරීම 45 විශාල හෝ සමානයි 9යි x. මෙයා එහා පැත්තට ගියා අඩු කිරීම 4යි x උනා.
දැන් 60න් 45ක් අඩු වෙනවා. එතකොට උත්තරේ එනවා 15යි. විශාල හෝ සමානයි. 9න් 4ක් අඩු වුණාම 9x දින 4x 5x. දැන් x හොයාගන්න දෙපැත්තම 5න් බෙදනවා. මේ පැත්තයි මේ පැත්තයි 5න් බෙදනවා. 3යි කුඩා හෝ සමානයි x. x කියන එක්කෙනා කුඩා හෝ සමානයි 3ට වඩා. එහෙම නැත්නම් 3 විශාල හෝ සමානයි x ට වඩා. ඔන්න එහෙමනම් x කියන්නේ කුඩා බාල්දියේ ධාරිතාවය. කුඩා බාල්දියට අල්ලන වතුර ප්‍රමාණය කුඩා හෝ සමාන වෙන්න ඕනේ 3ට වඩා. එහෙම නැත්නම් මේ දේ වෙන්නේ නැහැ. එහෙම නැත්නම් එහෙම මෙයා 3කට වඩා ලීටර් වැඩි වුණොත් මේ ටැංකිය උතුරලා යනවා. කුඩා හෝ සමානයි 3කට වඩා අපෙන් අහනවා අසමානතාවයක් ඇසුරෙන් කුඩා බාල්දියේ උපරිම ධාරිතාව ආසන්න ලීටරයට කීයද? x කුඩා හෝ සමාන වෙන්න ඕනේ 3ට වඩා. එහෙනම් උපරිම ධාරිතාවය ලීටර් 3කි. කුඩා බාල්දියේ උපරිම ධාරිතාවය ලීටර් 3කි කියලා පහලින් ලියන්න. කුඩා බාල්දියේ උපරිම ධාරිතාවය ලීටර් 3කි. මෙයා හදියටම ලීටර් 3ක් වුණොත් ටැංකිය හදියටම කටමට්ටම් පිරෙනවා, අහකට යන්නේ නැහැ. හැබැයි ලීටර් 3ට වඩා අඩු නම් ටැංකිය අහකට යනවා. හරි. එහෙමනම් අභ්‍යාස ටික සම්පූර්ණ කරන්න. මේ පාඩමේ සියලු අභ්‍යාස ටික 21 අභ්‍යාසයේ 22 අභ්‍යාසයේ සම්පූර්ණ කරන්න.